සුභාෂිතයට ප්‍රසව භූමිය වූ ස්මෘතියට පරායන කීර්තියට ජන්මාලය වූ මුළු ලොවට එකම පිහිට වූ සංසාරගතයින්ට නිස්සරණ වූ ශාක්‍ය කුලයෙහි සුජාත වූ අප මහා සර්වඥ ගෞතම බෝධිසත්වයන්ගේ උපතත් සිද්ධාර්ථයන් වහන්සේගේ සම්බුද්ධත්වයත් සම්බුදු පියාණන් වහන්සේගේ පරිනිර්වාණයත් මෙසේ උතුම් වෛශාඛ්‍ය මංගල්‍යයේදී මෙත් සිතින් සිහිපත් කරමි. සඳ එළියක් සේතුන් ලොව පුරා දිලෙනවා සින්ද බින්ද දස මාරසින් බල දහම් දෙසනවා වින්ද වින්ද ලෝතුරු සුවයම නිවන් දකින්නවා සාදු සාදු අංගීරස මුනිදු වන්දිනවා අඳුර දුරු කොට දුක් පවස නිවනවා නිමානොමැති සංසාරික අඳුර නසනවා සදානන්ද කර නිවනට මගම තනනවා සාදු සාදු සිරි සඳහම් ගංගුල වන්දිනවා කාසාවත සියොලංග බඹුන් වඩනවා මාරාදමනු බස් පවුසිත දැහැන් පුරනවා විරාගී සිල් ගුණ සයුරෙහි නිපද කිලෙනවා සාදු සාදු සිරිමත් මහා සංගුන් වන්දිනවා සරාසැකි කප් සුවහසක් පුරා සමතිස් පෙරුම්දම් සපුරා සංසාර සක්මනින් නික්මෙනු පිණිස පෙරුම්දම් පුරන ලද අප මහා බෝසතාණෝ තිදස්සෙහි උපත ලබා දේවතා ආරාධනයෙන් පසුව ඇසළ පුන් පොහෝ දිනක සුදෝවුන් රජුටධාව මහමායා දේවියගේ කුස පිළිසිඳ ගනු ලබනවා ඉනික් බිතිව දස එකඩ මස ඇවෑමෙන් වලාකොලින් මිදෙනු පුන් සඳක්සේ අප මහා බෝසතාණෝ සුපුන් සඳ නිලඹර පායා දිලෙන වෙසක් පුන් පොහෝ දිනක මනුලොව එළිය දුටු අයුරු
අසන්න මෙසේ සැදැහැති සිත් උපදවා. සසර පුරා සම්තිස් පෙරු මන් අතිර සසර මඟවලකා ලමිසිතමින්නේ අප බෝසත් තිදස පුරය වෙත වැඩමන්නේ බුදුවන පැතුමින් දෙව් සැප විඳ පසුවන්නේ තව්තිසාවේ හිඳිමින් දෙව් සැප සසර පිරු පෙරුමන් බල මතු වී එනවා බුදුවන්නට මෙය සුදුසුම කලයි කියනවා බෝසතුනට දෙවියන් යුමගෙන එනවා කාලය දීපය දේශය මව සමගින් ආති කොට පස් මහා බැලුම් බලන්නේ මතු තුන් ලොව බුදුවන අදිටන සමගින්නේ බෝසතාණෝ මනුලොව වෙත වැඩම කරන්නේ ඇසල පොහෝ දිනයක මව් කුසට වඩිනවා සසල වෙමින් මිහි කත බැති පිතුම් පුදනවා වැඩහිඳ මව් දේවිගේ කුස කලක් ගෙවෙනවා දසකට මස පිරෙන තැනේ මෙය සිදු වෙනවා දඹදිව් පුරවරයම සුවඳ හමනවා රුක් ගොමු ලියලතා මණ්ඩුලු මල් බාර වෙනවා සල් සපුනා ඉත්ද කුසුම් පිපියෙනවා තිදස අසිරි
මනුලොව තුල මතු වෙනවා මායා දේවිය පිරිවර සමගින්නි ලුම්බිනි නම් සල්ලුයනට පාවොසවන්නි මල් බාරසල් රුකක් වෙතට ඇය ලං වෙන්නේ බෝසත් උපතට මයි කාලය වෙන්වන්නේ විසක් සුපුන් සඳ පෙරම්බර පායා එනවා කලක් පුරා පැතු පැතුමක් සපල කෙරෙනවා සිතක් නෑර තුටු හසරැල් ඉතිර ගලනවා ලොවක් දිනන පින්වත් කුමරෙක් උපදිනවා සඳක් මේ ලෝකය වෙත පෑයුවෙන්නේ රන්වන් රෝසිරි සපිරුණු කුමරු වටින්නේ දෙවියන් විත් නිලඹර උඩු පියන් බඳින්නේ රන්සලුවක් ගෙන මහා බම්බු එතැනට එන්නේ බම්බුගේ රන්සලුවද ගත්ත දවටනවා උපන් නැසිල්ලෙම මිහිකත පාද තබනවා සැමසිත් තොල පුදුමයයින් ඇති කරලනවා සත්බොමු පියුමන් මත බෝ සතුන් වටිනවා මම අගරජ වෙමි කියා කියන්නේ මම ලෝකෙට දෙටු වෙමි යැයි උදම් අනන්නේ නැවතත්
මගේ උපතක් නැත යයි පවසන්නේ එලෙසින් තුන් ලොවටම සිහ නන්ද පතුරන්නේ සිහනාදෙන් මිහි මණ්ඩලම කැළඹෙනවා අක්කනිටාව තෙක් බෝසත් වදන් නැසෙනවා ලොවටම අරුතක් සිදුවන බව සැලවෙනවා එබැවින් සිදුහත් යනුවෙන් නමක් ලැබෙනවා සිදුහත් කුමරුන් වෙසගේ උපත ලබන්නේ අරුතක් දී මුළු තුන් ලෝකය සනසන්නේ එම අසිරිය සිහිපත් කොට